Hi guys. ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නේ Marino Beach Hotel එකට. හරි. එහෙනම් අපි Marino Beach Hotel එකේ high tea එක experience කරන්න ඇතුළට ගිහිල්ලා එතනදී හම්බෙමු. होटल එක ඇතුළට ආවට පස්සේ දකුණු අත පැත්තට වෙන තමයි රෝස් ලොන්ජ් එක තියෙන්නේ. රෝස් ලොන්ජ් එක ඇතුළට තමයි දැන් අපිට යන්න තියෙන්නේ. රෝස් ලොන්ජ් එකේ කවුන්ටර් එකෙන් අපේ රිසර්වේෂන් එක කන්ෆර්ම් කරගන්න ඕනේ. ඊට පස්සේ යාලා අපිට වෙන් කරලා තියෙන ටේබල් එක පෙන්නනවා. හැබැයි අපිට නම් වෙන් කරලා තිබ්බ ටේබල් එක හරි ගියේ නෑ. මොකද අපි වීඩියෝ එකක් නේ කරන්න ගියේ. ඉතින් ලයිටින් ප්‍රශ්නයක් නිසා අපි යාළගෙන් වෙන ටේබල් එකක් කිල්ලුවාම අපිට දුන්නා. ඒක හිස්ව තිබ්බේ. ඒක නිසා අපි ඒක තෝරගත්තා. මෙයාලගේ high tea platters තුනක් තියෙනවා. රෝස්, වෙල්වට්, වොනිකා. I think අපි තෝරගත්තේ වෙල්වට් platter එක. ඒක දෙන්නෙකුටම ප්‍රයිස් එක වෙන්නේ 2950යි. වෙල්වට් ප්ලැටර් එක හරි බොනිකා ප්ලැටර් එක හරි තෝරගන්නවා නම් දවසකට කලින් රිසර්වේෂන් එක දාන්න ඕනේ. එහෙනම් අපි හයි ටී ප්ලැටර් එක try කරලා බලමු. ප්ලැටර් එකේ උඩම ප්ලේට් එකේ තියෙන්නේ cheese and tomato sandwich chicken puff vegetables cutlet. අපේ රන්සේයටත් අපි රස බලන්න දුන්නා. ඉතින් පොඩි අයට උනත් රස බලන්න පුළුවන්. දෙවැනි ප්ලේට් එකේදී අපිට ලැබුණේ බාබකියු චිකන් සෑන්ඩ්විච් දෙකයි, බැටන් බර්ග්ස් දෙකයි. තුනත් පහත් අතර කාලෙදි තමයි high tea එක රිසර්ව් කරන්නේ. ප්ලැටර් එකට හම්බෙච්ච තවත් ස්වීට්ස් බන් දෙකක් තමයි plain scones, pumpkin scones. ඒකත් එක්කම අපිට cold cream, strawberry jam උත් ලැබුණා. ඊළඟ ප්ලේට් එකට අපිට ලැබුණේ red velvet cakes දෙකයි, cinnamon and passion chibos දෙකයි, chocolate cupcakes දෙකකුයි. ප්ලැටර් එකට බෙවරේජස් විදියට අපිට ලැබුණේ ice coffee and coffee tea. අපි ඉතින් ice coffee තමයි තෝරගත්තේ. අපි කලින් Marino Beach එකට ඇවිල්ලා තිබුණේ නැහැ. ඉතින් අද අපි ඒ එක්ස්පීරියන්ස් එකක් ගත්තා. හැමදේම රසයි. අපි ඔක්කොම වගේ රස බැලුවා. ඒ හැමෝටම එන්න කියලා තමයි ආරාධනා කරන්නේ. හරි එහෙනම් ඔයගොල්ලෝ වීඩියෝ එක බැලුවා අපි හොඳ එක්ස්පීරියන්ස් එකක් ගත්තා නේද
මරිනෝ බීච් හොටෙල් එකේ හයිටී බෆට් එක ඇත්තටම බජට් ප්‍රයිස් එකක් යන්නේ. ඔයාලත් ඇවිල්ලා try කරන්න. එහෙනම් අදට අපේ වීඩියෝ එක එන්ඩ් කරනවා. එහෙනම් හැමදාම කියනවා වගේ අපේ channel එක subscribe කරන්න. අපේ Facebook page එකත් like කරන්න. Instagram follow කරන්න. එහෙනම් අපි ගිහින් එන්නම් මේ Travelfreedom Marino Beach Hotel